ඉතින් ඔන්න අද අපි අලුත්ම වීඩියෝ කරන් ආවලට ඉතින් මේක ටිකක් වෙනස් සිටි වීඩියෝ මෙච්චර කල් කරපු නැති අපි අද පළවෙනි වතාවට මේ වීඩියෝ try කරලා බලන්නේ මේක ඔයාලා දැන්නම දකින්නේ thumbnail එකේ මොන වගේද කියලා ඉතින් මේක වෙනස් මිදි වීඩියෝ ඉතින් මේක පොඩි ගේම් එකක් ඉතින් බලමු අපි මේ කොහොම කවුද ජයග්‍රහණය කරයිද කියලා ඉතින් මේ ගේම් එක ගැන පැහැදිලි කරොත් මේක ඇත්තටම පොත් නූඩ්ලස් චැලෙන්ජ් එකක් ඒත් එක්කම මේක විශේෂත්වය තමයි ඒක අතකින් නූඩ්ලස් කරනවා අනිත් අතේ මෙන්න මේ පැරග්‍රාෆ් එක ටයිප් කරන්න ඕනේ ඉතින් මොනවද මේ ගේම් එක වෙන්නේ මම හිතනවා පැහැදිලිද කියලා ඉතින් අපි වැඩි කතා නැතුව බලමු අද කවුද දිනන්නේ කියලා දැන් යමු අපි චැලෙන්ජ් එකට टाइमर सेट කරලා තියෙන මේ ටයිමර් එකේ පේනවා අපිට පේන ලැප් එකෙත් මේ විදිහට ටයිමර් සෙට් කරලා තියෙන. ඉතින් අපි දැන් අපේ චැලෙන්ජ් එක පටන් ගමු. ඉතින් මේකේ දිනුම තීරණය වෙන්නේ විනාඩි 3 අවසානයේ වැඩිපුරම කාලා ඉවර වෙන කෙනා සහ පැරග්‍රාෆ් එකෙන් වැඩිපුරම ටයිප් කරලා තියෙන කෙනා. Ini nggak salah yurna. Ini lihat nih yurna. Ini kita bertati dalam video ini. Ini magi kan? Nanti ada value macam pena. Di mana? Kalau mama, ini baru type kerja kamu je. Ini mama type kerja permane. Ini type kerja permane. Jadi ini kita tadi permane. Itu di bawah. Kemudian, ini kita tadi permane type kerja dia. Tadi permane kalah tiga mana? Ini member ini challenge juga. Ini kira, ini gambar parah dicek nanti kalau berani. Gila, ini akan baru masuk. Parah dicek nanti dan challenge itu teman. Mega metin, last time dan dia apa yang nanya ini? Balmu ada ya, berapa kali dia? Ini mana? Nggak ada yang kaya apa ya? Mega metin last time dia apa? Balmu, kita nak nanya anu pelan. मैं आखिर इंतने बड़ा दूरा ही श्योर ने मगर इनके बाद नत्ते क्या Jadi mana adanya ikannya na, laser gak kete. Pena bahali pena අපි දැන් ළඟකට වෙක යනවා කියලා තමයි මම කියන්නේ. ඉතින් බලමුකෝ මොකද එන්නේ කියලා. ආතල් දෙන්න. ඉතින් බලන්න. යංගු බලන්න. අපි ඉතින් දෙන්න. නමං ගම ගාවට
දැන් පල්ලෙහා තමයි ගාව තියෙන්නේ. මම පල්ලෙහා ගාතිය. ඕහෝ. ඉතින් ඔන්න guys. ලස්සන ගහක්. බලන්න එකන් ගියා මෙයා. challenge පරිදිලා එකන් ආවා. යාර ගමේ ලස්සන නගක් බලන්න. बड़ा मजबूर रहता हूँ मैं अपने दिल से हर लम्हा जहाँ की रौनकों में भी तेरे बिन मैं रहूँ तन्हा इल्तिजा है दिल की मुझसे दूर ना रहो बस तुम मेरे पास रहो हाय बस तुम मेरे पास रहो ඉතින් මොකද හිතෙන්නද challenge එක? ඉතින් අද වෙන challenge එක පරාද වෙනවා. ගමේ තියෙන ලස්සන තැන් දෙකක් බලන්න නිකන් කියනවාට අනිත් තැනට බ්ලොග් එකට හවස යන්න ඕනේ. එහෙම ගියොත් මේ වීඩියෝ කැලක් ක්‍රියේට් කරන්න. දැනට මම එකන් ආවේ ගමේ තියෙන ලස්සන නගරකට. ඉතින් තව දවසක් මේක ඇවිල්ලා නාලා එහෙම vlog එක අය හැමෙමු. නෑ ඉතින් අපි ඊළඟ තැනික තයත් කරන්නම්. එහෙනම් ආයෙත් මේ ලස්සන වීඩියෝ එකකින් ආයෙත් හම්බෙමු.